Oh, look at this. This is a good one. Some suggest that Parker's powers include the male spider's ability to hypnotize females. Stop. Come on. Yes, my spider lord. Can we just, like, stay up here all day? It is so crazy down there. That's right, folks. Spider-Man is, in fact, Peter Parker. Listen, I did not kill Mysterio. The drones did. The drones that are yours. Does any part of you feel relieved about all this? What do you mean? Now that everybody knows, you don't really have to hide or lie to people. For the record, I never wanted to lie to you. But how do you tell someone that you're Spider-Man? Now everybody knows. Spidey hadaro mege hadilla ke mara hadilla. Mentally ke? I've just been thinking about how to fix all of this. To what do I owe the pleasure? I'm sorry to bother you, sir. Please, we saved half the universe together. I think we're beyond you calling me, sir. Okay, Steven. That feels weird, but I'll allow it. When Mysterio revealed my identity, my entire life got screwed up. I was wondering if maybe you could make it so that he never did. Strange. Don't cast that spell. It's too dangerous. Fine. I won't. The entire world is about to forget that Peter Parker is Spider-Man. Wait, everyone? Can't some people still know? That's not how the spell works. So MJ's gonna forget about everything we've ever been to. Stop tampering with the spell. Oh my god, Ned, he's my best friend. Oh, my Aunt May should really know. Stop talking. What just happened? This Christmas! We tampered with the stability of space-time. The multiverse is a concept about which we know fragmentary. The problem is you trying to live two different lives. The longer you do it, the more dangerous it becomes. Oh my god. Be careful what you wish for, Parker. Hello, Peter. කඳුළු තෙනවා වගේ ට්‍රේලර් එකක්. DC scenes එහෙම සීන් එකක් තියෙනවා මේ ෆ්‍රෙන්ඩ් එක කතා කරලා. අර ට්‍රේලර් එක කොච්චර හොඳ වුණත් දැන්නේ අර ඔළුවට එනවා මේක තියටර් එකෙන් බලන්න බැරි වුණොත් එහෙම මොන වගේ එකක් වෙයිද කියලා ඉතින් එහෙම දෙයක් තියෙනවා මේ මේවා එතනින් ගියාට පස්සේ ඊටනන්ස් එහෙම තියටර්ස් බලන්න පුදුම පිනක් කරන්න ඕනේ ඒක තමයි ඇත්ත කතාව ඉතින් මේ ෆිල්ම් තව දෙකක් තියෙනවා මේ කලින් ස්පයිඩර්මෑන් ෆිල්ම් පහම බලලා බලන් ඉන්නේ මම බලලා පොඩි කාලේ බැලුවට පස්සේ ආයි බලලා නැහැ ඊට පස්සේ ස්පයිඩිගේ ෆිල්ම් දෙකක් බලලා ෆිල්ම් හතම බලලා මං ට්‍රේලර් බ්‍රේක් ඩවුන් එකක් අරන් එනවා දවස් දෙකක් විතරයි. ඉතින් මේ ඒකත් එක්ක අපේ සයිට් එකේ වැල්ලා තියෙනවා මේ ට්‍රේලර් එක ලීක් වුණේ හේතුව සහ ඔය අරේ මේ ඔය සහ ලොකු දේවල් විස්තර ටිකක් සහ මේකේ ස්පයිඩර්මෑන් ට්‍රේලර් එක ගැන වැටෙන හැම ලිපියක්ම ලින්ක් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. අප්ඩේට් කරනනම් වැටෙන වැටෙන විදියට. ඉතින් අර දැන් එකක් දාලා තියෙනවා දැනට. සමහරට මේක වැටෙනකොට තව එකක් වැල්ලා දී ට්‍රේලර් බ්‍රේක් ඩවුන් එකක් හරි මොනවා හරි එකක්. ඉතින් ඒකක් ගිහින් බලන්න. මම ට්‍රේලර් බ්‍රේක් ඩවුන් එකක් අනිවාර්යෙන් අරන් එනවා. දවස් දෙකක් විතරයි. ඉතින්
ඔන්න මයි රිටර්න්ස් එකට වඩා මේක මාරු එහෙම එකක් තියෙනවා. ඉතින් මේ ඔෆිෂියල් ටීසර් ට්‍රේලර් කොහොම වෙයිද දන්නේ. ඉතින් එහෙම අතල් එකක් තියෙනවා සහ අර මොනවද ලීක් වෙච්ච ට්‍රේලර් එක හරිය මේ ගැන තමයි අර පල්ලේ දාලා තියෙන ලිපි දාලා තියෙන එක ගැන හොඳට කියවලා බලන්න. මොකද කී දෙනෙක්ගේ රස්සාවල් එහෙම නැති වෙනවදට ඔය ලීක් වෙන එකක් ෂෙයා කරන කට්ටිය ඔය කියන්න ඕනිද සහ අපිත් එක ෂෙයා කරොත් අපිත් එක්ක ඔය කියන්න ඕනි. ඉතින් අර ට්‍රේලර් විතර නෙමෙයි ලීක් වෙන හැමදේම ෂෙයා කරන මිනිස්සුම ඔය කියන්න ඕනි. එතන කෙලවරේ ඉන්න මිනිස්සුන්ගේ ජීවිතවලට ඉතින් එහෙම දෙයක් තියෙනවා. ඔය මේවා ෂෙයා කරන්න එපා. ගන්න අතල මේ ඔගේ ඔෆිෂියල් ගන්න දැක්කනේ කතා කරලා වැඩක් නැහැ නේ. ඉතින් මම මේ මේක බැලුවේ නැහැ. මොකද්ද මේ ලීක්වෙච් එක බැලුවේ නැහැ. ඒක බැලුවත් අර මුල කෑල්ල මම බැලුවා. ඒක කූප් එකේ යවලා තිබ්බ මේ මොකද්ද කියලා උදේම පේන්නෙත් නැහැ. පික්සල් ගානකින් විතර මලමගුල මේ මොනවාද වැඩක් නැහැ. තියටස් බලන් ඉන්න අපිට ඕවා කිටේටස් බල හරියන්නේ නැහැ. ඉතින් ඔන්නක තමයි අත කතාව. කියන්නේ අර ලීක්වෙච් ඒවා මේ තියෙන්නේ සුපිරි ට්‍රේලර්ස් ගිහලා එන්න. අපි ඉන්ස්ටග්‍රෑම් ෆලෝ කරන්න පේජ් එකත් එක්ක එකතු වෙලා ඉන්න. මේකේ මොනවද බ්‍රේක් ඩවුන් අරම හැම එකේම මලම් වැටි. මම ඉන්ස්ටග්‍රෑම් ෆලෝ කරනවා. සජින් බාගේ ගිහලා එන්න. Bye.